Good morning all of you. Yo, ඉතින් කොහොමද? අද යනවා අපි මේ පාර ඉතින් දන්සල් වඳින්න යන්න බැරි වුණා ලොකුවට. ඉතින් අපි යනවා අපේ ගමේ තියෙනවා පොඩි වෙසක් කූඩුවක් හදලා. දන්සලක් තියෙනවා කියලා කියනවා, හරියටම දන්නේ නෑ. මේ වෙසක් එකට ඉතින් වීඩියෝ එකක් දාන්නත් වෙසක් එකට වීඩියෝ එකක් දාන්නත් වෙනවා ඉතින්. අපි ගිහිල්ලා බලමු. ට්‍රේනින් කරලා ගේමක් ගහන්න කැමති නම් දැන්ම Forex Mastery Academy එකේ කෝස් එකට ජොයින් වෙන්න. පහළ දාලා තියෙන කන්ටැක්ට් නම්බර් එකට කතා කරලා වැඩි විස්තර දැනගන්න. කොල්ලෝ ටික කූඩුව හදලා ඉවරයි. හදලා ඉවරයි පාර. දැනුයි ඕපන් කරේ. පාරම සත්‍ය. දවස් 20 ගානක මහන්සිය තමයි ඉතින්. 20 ගානක්. දවස් 20 ගානක. කීවෙනි පාර? දෙවෙනි පාරද මේ? දෙවෙනි පාර. මේක මෙහෙම තියෙනවා. මෙහෙම තියෙනවා පොසොන් එකට. පොසොන් බෝධ මන්දිරයක් ගහනවා. නෑ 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 ඔය යන්නේ වරේ. දෙවෙනි පාර තුන්වෙනි පාර ගහන්නේ මේක. බෝධ මන්දිරයක්. මං කියන්නේ පොසොන් එකට. පොසොන් එකට බෝධ වැඩේ සුපිරි ඈ. කැටයම් මල්ලි. හයි හයි. හරි කැටයම් කවුද මුගේ රවුල කැපුවේ? වැඩේ පට්ට, වැඩේ පට්ට. ආ දන්නවනේ අපි වැඩක් කරනවා. මේ කොට ගියපන් නිදි මරාගෙන වැඩේ පට්ට, වැඩේ පට්ට. Good morning all of you. සාන්ත මාම ඉස්සල්ලා. සාන්ත මාම. සාන්ත ආ දැන් තරුස. තරුස. කැටයම් කපන මල්ලි. දර්ශන. ඕවල ටීක් දාන්න දෙනවා. දර්ශනයි ප්‍රේමියයි සදෙව් අයියයි. අලු මාමා. අලු මාමා මුන්ගේ තාත්තා. නිපුන්, නිමේෂ්, නිමේෂ, කන්දි. කන්දි. සදෙව්, රවිදු, රවිදු, අංජන, ඉන්දුවර. ඇයි යකෝ ආහාර පාන වලින් කළු මේ තදිස්සනගේ අම්මා ආහාර පාන වලින් කළු මාමගේ නැන්දා. නැන්දා කියන්නේ අපේ යකෝ නම කියපන්. දිනුස නැන්දා, අපේ නැන්දා. මැකෑනික්. මේ මැකෑනික්. මැකෑනිකල් ඉන්දුවර හංසමාල් සමගි මාවත. අපේ ඉන්දියා කොල්ලෝ ඉස්සර. අපේ බාප්පා. බාප්පා කිව්වට දන්නේ නෑ. සුජිත් කුමාර. සුදර්ශන. සුදර්ශන. නිශාන්ත. රවිජ. මලීෂ. රවිදු. රවිදු. අමතක වුණා නම් සමා වෙන්නේ නේද? අවුලක් නෑ මහන්සිය ප්‍රතිඵල ආ ලයිට් දාලා. ආන් තියෙනවා. ඉතින් සතුටුයි. උඹලා තියෙන විදිය තමයි කරන්න පුළුවන්ද කියලා මම දවස් 20ක ප්‍රතිඵල දවස් 20කින් ගහපු. ආ බුද්ධිම. ඔව් ආ දැන් එන්නේ නේ උන් තමයි මතක් කරන්නේ. අරෝසට අමාරුයි. අරෝස. ආ අරෝස. කියන්න බැරි වුණාට දැන් සෝරි ඒ සමා වෙනවනේ මතක් නෙමෙයි thank you කියපන්. මතක් පොත අය දාන්න. මතක් පොත ආය දාන වීඩියෝ. බයි බයි.